අමාගහර පොසොන් බැතිගී සරණිය 2026 ලකබර දිදුලන පහන් රැළ දෙබර ජනාධිපති විද්‍යාලය බෞද්ධ සංගමය මෙවර පොසොන් පුර පසළොස්වක පොහොය දිනය නිමිති කරගෙන වැඩසටහන් මාලාවක් සංවිධානය කර තිබෙනවා. ඒ අතරින් අමාගහර පොසොන් බැතිගී පූජාව මෙවරත් බැති සිතින් පැවැත්වීමට සියලු කටයුතු සූදානම්. එසේම ජනාධිපති විද්‍යාලයේ ගරු විදුහල්පතිතුමන් හා ආචාර්ය මණ්ඩලයේ සහාය ඇතිව සංගීතාංශය මූලික කරගෙන මෙවර බැතිගී පොසොන් සරණිය සංවිධානය කර තිබෙනවා. ඒ වගේම මේ සඳහා සජීවී දායකත්වය ලබා දෙනවා දෙබර ජනාධිපති විද්‍යාලීය මාධ්‍ය ඒකකය සහ තිස්සමහාරාම අපි Facebook page එක. එසේම අමාගහර පොසොන් බැතිගී සරණිය 2026 තවත් දින කිහිපයකින් පැවැත්වීමට නියමිත තිබෙන අතර ඔබ සැමට බැති සිතින් ආරාධනා කරමින් අප නිහඬ වෙනවා. ස්තුතියි.